පුරෝහිත මේ සකල සිරියෙන් පිරි මෙම ප්‍රාන්ත රාජ්‍යයේ අධිපතියා වූද අති උත්තම වූද පණ්ඩිතයින්ගෙන් පණ්ඩිත වූද සොරුන්ගෙත් සොරු වූද එදත් සූර්යා අදත් සූර්යා වූද මහ බල පරාක්‍රම වීර ධීර ක්‍රූර වරදාතිස්ස රාජෝත්තමයන්න් වහන්සේ යහපත් වන සේක. Come on, come on. වම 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 දකුණ වම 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 දකුණ වම වම කිව්වම වම වම දකුණ වම වම දකුණ වම තීරුවෙන් සිටින් දකුණ බලා ගමනේ යා වම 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 කිව්වම වම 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 කිව්වම වම උඩ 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 ඉඳ ගන්න. ජය ශ්‍රී පුරෝහිත, ජය ශ්‍රී. Yes, yes. කෙසේද? බඩු මිල සඳහා වූ සංදේශය සූදානම්? එසේය. මා එය සූදානම් කර වාටි මැසීම සඳහා කරනවෑමියාට භාර දුන්නෙමි. ප්‍රීති පුරෝහිත, ප්‍රීති. නමුත් මා එය භාර දී ආපසු එන විට බඩු මිල ඉහළ යාම පිළිබඳව කුපිත වූ ජනතාව මා වට කර මට පරිභව කළා රජතුමනි. ප්‍රීති පුරෝහිත, ප්‍රීති. මට පරිභව කළා විතරක් නෙමෙයි, මගේ ඉනේ තිබුණ රුපියල් 50 ද උදුරා ගත්තා ස්වාමීනි. ප්‍රීති පුරෝහිත, ප්‍රීති. ප්‍රීති, උඹට ඉතින් හැම එකක්ම ප්‍රීති. මමනේ කන්නේ මෙතන. ප්‍රීති මොකද්ද කිව්වේ? සමා වෙන සේක්වා මේ රජතුමනි, බඩු මිල ටිකක් ඉහළ ගියා තමා. නමුත් මේ දැන් හෙට අනිද්දාට ඔය මේ කතිර කතිර යුද්ධයක් තියෙනවනේ. අන්න ඒකින්ද අපි බඩු මිල පොඩ්ඩක් පල්ලෙහාට එලා ගත්තා නම් තමයි හොඳ. නැත්තම් ඉතින් බඩුම තමයි අපිට. කතිර යුද්ධයක් ඉදිරියේ තියද්දි බඩු මිල පහත දැමීම කතිර ගුණ්ඩුවක් හැටියටයි රටවැසියා හිතන්නේ. එසේ. එම නිසා අපේ පෝස්ටර් අලවල හැම තැනකම. එසේ. ඒ සංදේශයත් අලවන්න වග බලා ගන්න. එසේ. ඒ විතරක් නෙමෙයි. බඩු මිල ඕනවට වඩා පහත හෙළීම ජන ජීවිතය හැල්වන බවද ග්‍රාම සේවක කොට්ඨාස මාර්ගයෙන් දැනුවත් කරමු. ජන ජීවිතය හැල් වෙන්නේ මොකටද? බඩු මිල පල්ලෙහාට දැම්මහම. බඩු මිල පල්ලෙහාට දැම්මහම ජනතාවට සහනයක් නේ සිද්ධ වෙන්නේ. භාණ්ඩයක් බඩුවක් උවමනාවට වඩා පල්ලෙහාට වැටීමෙන් ඒ බඩුවට කුමක් සිදු වේද? කුමක්ද සිද්ධ වෙන්නේ? බඩුවක මිල උවමනාවට වඩා පහළ වැටීමෙන් ඒ බඩුවට කුමක් සිදු වේද? ඒ කුමක්ද සිද්ධ වෙන්නේ? මාත් අහන්නේ ඒක තමයි. දැන් මගෙන් අහන්නේ? ඔව්. බඩුවක මිල පල්ලෙහාට වැටීමෙන්නේ. නොක්වෙන්න වැහුවනේ. ඉතින් ඒ අහන උඹත් හොඳ ප්‍රශ්නේ. බඩුවක මිල පහළ වැටීමෙන් ඒ බඩුව වැඩිපුර විකිනේ. සම්පූර්ණ වැරදි උත්තරේ. වැරදි? බඩුවක මිල පහත වැටීමෙන් ඒ බඩුව නොවටිනා බඩුවක් බවට පත් වෙනවා. අප්පට සිරි ඇත්තම. එපමණක් නෙවෙයි. ඒ නොවටිනා බඩු පරිහරණය කිරීමෙන් රටවැසියා හැල්ලුවට පත් වෙනවා. යා යා අදනේ මට මේක දැනුනේ. ඒ කියන්නේ දැන් භාණ්ඩයක වටිනාකම වැඩි වෙන්න වැඩි වෙන්න ඒ ගන්න පාරිභෝගිකයාගේ වටිනාකමත් ඉහළ යනවා. ඕක දන්නේ. ඒ බව රටවැසියා සියලු දෙනාම දැනුවත් කරමු. එසේ මම අපේ දැන් මම කතර යුද්ධයට පෙර ඒ සියල්ල සිදු විය යුතුයි. දැන් මම අඬ පෙරයක් ගන්නවා. යා. අම්මේ.